කන්න දෙනවනම් අපිට බොන්න දෙනවනම් අපිට මොනකෙන් ගෙඩියද තව ඕනේ කියන්නේ මොනකෙන් ගෙඩියද තව ඕනේ කියන්නේ කන්න දෙනවනම් අපිට බොන්න දෙනවනම් අපිට මොනකෙන් ගෙඩියද තව ඕනේ කියන්නේ මොනකෙන් ගෙඩියද තව ඕනේ කියන්නේ සාහිත්‍ය කන්නද අපේ රටේ හිටපු ජනාධිපතිවරයෙකු ජේ.ආර්. ජයවර්ධන මහතා එක වතාවක ඇහුවා සාහිත්‍ය කන්නද කියලා. දැන් වර්තමානයේ අපි ජීවත් වෙන පාරිභෝගිකවාදී සමාජයේ ඉතින් ඒ ප්‍රශ්නයට සරල ඒත් පොඩ්ඩක් උත්ප්‍රාසාත්මක උත්තරයක් දෙන්න පුළුවන්. ඔව්. ඕන්නම් ඉතින් සාහිත්‍ය කන්න උනත් පුළුවන්. දැන් ගොඩක් සාහිත්‍ය වෙළඳපොලේ අලෙවි කරන්නේ අපිට ශනිකව කාලා දිරවන්න තමයි. ඒත් ඉතින් හිටපු ජනාධිපතිවරයා අදහස් කරේ ඒ වගේ දෙයක් නෙවෙයි. එයා කිව්වේ සාහිත්‍යයෙන් ඇත්තටම වැඩක් නැහැයි කියන එක. ඒකෙන් කරන්න පුළුවන් ඇති දෙයක් නැහැ. ඒකේ තියෙන ටෙක්නිකල් වටිනාකමක් හිතාගන්න අමාරුයි. ඒවට එච්චර අවධානය යොමු කරලා ඒවට මුදල් වැය කරලා වැඩක් නැහැයි කියන එක. දැන් මේ ප්‍රශ්නය අදටත් උචිතයි. මොකද ළඟදිත් ඔය කියන කතිකාවම ආපහු මතු වුණා. මේ පාර ඒකේ ගොදුරු බවට පත් උනේ සාහිත්‍ය නෙවෙයි දේශපාලන විද්‍යාව. ඒ කොහොම වුණත් අද මේ වීඩියෝවේ අපි කතා කරන්න යන්නේ දේශපාලන විද්‍යාව ගැන නෙවෙයි සාහිත්‍ය ගැන. ඉතින් ඇත්තටම සාහිත්‍යයෙන් වැඩක් නැද්ද? අපි ප්‍රශ්නේ ඊටත් වඩා පටු කරගමු. සාහිත්‍යයෙන් වැඩක් තිබ්බත් නැතත් සාහිත්‍යයෙන් අපිට මොකක් හරි දැනුමක් ලබා ගන්න පුළුවන්ද? සාහිත්‍යයෙන් කලාවෙන් අපිට දැනුමක් ලැබෙනවා නම් ඒ දැනුමේ ස්වභාවය මොකක්ද? ඒ දැනුමට අපිට දැනුමක් කියලාවත් කියන්න පුළුවන්ද? අපි පොඩ්ඩක් මේ ප්‍රශ්න වෙත යොමු වෙමු. ජේ.ආර්. බලයට පත් වෙච්ච අවුරුද්දෙම පළවුණු ප්‍රබුද්ධ කෘතියේ එක් කවියක මහගමසේකර මෙහෙම කියනවා. ගුප්ත අඳුරු මිත්‍යා තුල දිලෙන ඇත්ත දකින ලෙසට සප්ත කලාවේ දෙව්දුව සියුම් කරුණු මැනමා සිත. බුදු සමිඳුනි කුමක් නිසා ඔබ කලාව අත්හලෝද? කලාව සත්‍ය හා මිත්‍යාවය. කලාව සත්‍ය හා මිත්‍යාව කියලා කියන එකෙන් සේකර මෙතන කරන්නේ දැනුම කියන සංකල්පයම යම්තාක් දුරකට ප්‍රශ්න කරන එක. දැනුම කියන දේ විද්‍යාව තුළ ඒ වගේම තමයි සමහර සාම්ප්‍රදායික පැත්තට බර දර්ශන පද්ධති තුළ හඳුන්වන්නේ ඊ타මත්ම පටු විදිහකට. උදාහරණයක් වශයෙන් සාම්ප්‍රදායික විශ්ලේෂී දර්ශනය තුළ ඉංග්‍රීසියෙන් කිව්වොත් ඇනලිටිකල් ෆිලොසොෆි. ඒ කියන්නේ එංගලන්තය ඇමරිකාව වගේ ඉංග්‍රීසි කතා කරන රටවල තියෙන සාම්ප්‍රදායික පැත්තට බර දර්ශනය තුළ දැනුම කියන දෙයට දෙන්නේ ඇත්තටම සරල හා පටු අර්ථකථනයක්. දර්ශනය ගැන හරි ඥාන විභාගය ගැන හරි ලියලා තියෙන හැඳින්වීමක් කියවලා බැලුවොත් සමහර විට ඔබට හමු වෙන්න පුළුවන් දැනුම කියන්නේ justified true belief නැත්නම් සාධාරණීකරණය කර සත්‍ය විශ්වාසයක් කියලා නිර්වචනයක්. නැත්නම් ඔබට හමු වෙන්න පුළුවන් යම් ප්‍රකාශයක් නැත්නම් අදහස් පද්ධතියක් දැනුම ලබා දීම එහි අරමුණක් කරගන්නවා නම් ඒ ප්‍රකාශ අසත්‍යනය කරන්න පුළුවන්. ඒ කියන්නේ falsifiable ඒවා විය යුතු බව. දැන් මේකෙන් වෙන්නේ විද්‍යාත්මක සත්‍ය දැනුමයි ව්‍යාජ මිත්‍යාවයි එකිනෙකට සම්පූර්ණයෙන්ම වෙනස් ප්‍රතිවිරුද්ධ කාණ්ඩ දෙකක් හැටියට අර්ථකථනය වෙන එකයි. ඒවා අන්‍යෝන්‍ය වශයෙන් බහිෂ්කාරී හා සාමූහිකව නිර්වශේෂී කාණ්ඩ දෙකක් බවට පත්වන එක. ඉංග්‍රීසියෙන් කිව්වොත් mutually exclusive and together exhaustive කාණ්ඩ දෙකක් විදිහට අර්ථකථනය වෙන එක. ඒත් සාහිත්‍යයයි දැනුමයි අතර තියෙන සම්බන්ධය මේ කාණ්ඩ වලින් පැහැදිලි කරගන්න අපහසුයි කියලයි මට හිතෙන්නේ. ඉතින් අපි පොඩ්ඩක් ඒ සම්බන්ධය ගැන තවත් කතා කරමු. සාහිත්‍යයයි දැනුමයි අතර තියෙන සම්බන්ධය ගැන තියෙන සාම්ප්‍රදායික මානවවාදී අදහස අපි ගොඩක් අය ඉවෙන් වගේ දන්නවා. පොඩ්ඩක් ඉස්කෝලේ සාහිත්‍ය උගන්වන විදිහ ගැන හිතන්න. ගොඩක් වෙලාවට අසභ්‍ය කියලා හිතන කෘති විෂය නිර්දේශයකට එකතු කරගන්නෙවත් නැහැ. සාහිත්‍යයෙන් අපිට මනුස්සකම, මිනිසාගේ ගුණවත් බව, සංස්කෘතික වටිනාකම් වගේ දේවල් ලබලා දෙනවයි කියලා විශ්වාස කරනවා. ඒ කියන්නේ මේ මොඩල් එකට අනුව සාහිත්‍යයෙන් ලබා දෙන්නේ ආචාර ධර්ම සදාචාරය සහ සංස්කෘතික වටිනාකම් පිළිබඳව දැනුමක්. ගුත්තිල කාව්‍යයේ තියෙන කතාවේ ගුරුගෝල සම්බන්ධතා ගැන වෙනස් වෙන්නේ නැති මානුෂික හරයක්, ඒ වගේම සඳකිඳුරු දාකව වගේ කෘතිවල නිර්ව්‍යාජ පිවිතුරු ප්‍රේමය ගැන කියවෙන හරයක් තියෙනවයි කියලා සමහර කට්ටියකට හිතෙන්න පුළුවන්.
ලෝ වැඩ සංගරාව සුභාෂිතය වගේ කෘතිවලිනුත් සදාචාරය ආචාර ධර්ම ගැන වෙනස් වෙන්නේ නැති සදාකාලික දෙයක් කියවෙනවයි කියලා හිතෙන්න පුළුවන්. ඇත්තටම මේක නූතන සාහිත්‍යයටත් අදාළ කරගන්න පුළුවන්. වික්‍රමසිංහ සරච්චන්ද්‍ර වගේ නූතන සාහිත්‍යකරුවන්ගේ කෘතිවලින් අපි මනුස්සයන්ගේ තියෙන මොකද්දෝ සංවේදී යහපත් හරයක් වටහා ගන්නවයි කියලා සමහරු හිතන් ඉන්නවා. මේ සාම්ප්‍රදායික මතයෙන් ඇත්තටම කරන්නේ සාහිත්‍යයට මොකක් හරි ලෝකෝත්තර ගුණයක් තියෙනවයි කියලා හඟවන එක. ඒත් කාට හරි ඉතා පහසුවෙන් තර්ක කරන්න පුළුවන් මේ වගේ දැනුම ගෙන දෙන හරයක් නැත්නම් ලෝකෝත්තර ගුණයක් සාහිත්‍ය කෘතිවල හොයාගන්න බැහැයි කියලා. ඒ වගේ දෙයක් කොහෙද තියෙන්නේ? කවුද කියන්නේ? අපිට ඒක කොහොමද තර්කානුකූලව පෙන්වලා දෙන්න පුළුවන්? මේ තර්කයට මම පොඩ්ඩක් අතිශයෝක්ති ගතියක් තියෙන සහ පොඩ්ඩක් අමුතු උදාහරණයක් දෙන්නම්. ඉන්ෆිනිට් මංකි තියරම් නැත්නම් අනන්ත රිලා න්‍යාය කියලා පොඩ්ඩක් හාස්‍යජනක කතාවකින්. ඒකේ වෙන්නේ මෙහෙම දෙයක්. රිලවෙක් සදහටම ටයිප්රයිටර් එකකින් ඔහේ අහඹු ලෙස ටයිප් කරගෙන යනවා. රිලව දන්නේ නැහැ ඌ මොනවද ගහන්නේ කියලා. ඔහේ ගහගෙන යනවා. මෙතන වැදගත් දේ තමයි රිලව අනන්තවත් කාල පරිච්ඡේදයක් පුරාවට ටයිප් කරමින් සිටීම. මේ හින්දා එක් අවස්ථාවක ඌ විශිෂ්ට සාහිත්‍ය කෘති ගණනාවක් වුණත් අකුරක් නෑර හරියටම ගහනවා. ඌ ගහනවයි කියන්නේ ඌ අතින් අහම්බෙන් ගැහෙනවා. විලියම් ෂේක්ස්පියර්ගේ නාට්‍ය, බයිබලය, ත්‍රිපිටකය මේ ඕනම දෙයක් ඌ අතින් ගැහෙනවා. මේක අහඹු සිදුවීමක්. මෙතන රිලවාගේ චින්තනය, රිලවාගේ චේතනාව වගේ අදාළ වෙන්නේ නැහැ. අදහස් සංකල්ප වගේ දේවල් වුණත් ඇත්තටම අදාළ නැහැ. ඇත්තෙන්ම පවතින්නේ කොලයක් මතුපිට මුද්‍රණය වුණු අහඹු සංකේත පමණයි. ඒ අහඹු සංකේත වලට ඉතින් අපිට අර්ථයක් දෙන්න පුළුවන්. ඒත් කෘතියකට ආවේනික දැනුමක් හරයක් එතන හොයාගන්න බෑ. මේ තර්කයේ අවුලක් තිබ්බත් නැතත් ඒකේ තියෙන එක ප්‍රශ්නයක් තමයි ඒකෙන් සාහිත්‍යයයි දැනුමයි අතර තියෙන සම්බන්ධය ගැන, ඒ වගේම අපි ඉන්න සමාජවල, අපි ඉන්න ලෝකයේ අපි සාහිත්‍ය එක්ක ඇත්තටම ගනුදෙනු කරන්නේ කොහොමද කියන ප්‍රශ්නෙට ප්‍රමාණවත් උත්තරයක් ලැබෙන්නේ නැති එක. ඉතින් ඔය වගේ පසුබිමක් තුල රීටා ෆෙල්ස්කි වගේ මෑතකාලීන සාහිත්‍ය විචාරකයෝ ඉන්නවා සාහිත්‍යයෙන් ඇත්තටම දැනුමක් ලබා දෙන බව විශ්වාස කරන සහ ඒක තර්කානුකූලව පෙන්වන්න උත්සාහ කරන. ෆෙල්ස්කි ගොඩක් උනන්දු වෙන්නේ සාහිත්‍ය ප්‍රායෝගිකව අපේ එදිනෙදා ලෝකේ කොහොමද උපකාරී වෙන්නේ කියන ප්‍රශ්නයටයි. එයා මේක ගැන ඉතා දීර්ඝව ලියන පොතේ නම තමයි The Users of Literature. මේ පොතේ මූලික තර්කය තමයි විචාරකයෝ සහ සාහිත්‍ය න්‍යායාචාරීන් සාහිත්‍ය හෝගාල විශ්ලේෂණය කරගෙන ගියත් සාහිත්‍ය ගොඩක් වෙලාවට විචාරකයෝ නොවන සාමාන්‍ය මිනිස්සු කියවන්නේ ඊට වඩා සරල සහ ඇත්තෙන්ම ප්‍රායෝගික ආකාරයකින් කියන එක. ඒකෙන් අපිට සහනයක් ලැබෙනවා. ඒකෙන් මොකක් හරි දැනුමක් ලැබෙනවයි කියලා අපි හිතනවා. ඒ වුණාට ෆෙල්ස්කි මේ තර්කය ඉදිරිපත් කරන්නේ අර මං අර ඉස්සරලා කියපු මානවවාදී ලෝකෝත්තර උගුලට ගොදුරු වෙන්නේ නැතුව. සාහිත්‍යයයි දැනුමයි කියන දෙක සම්බන්ධ කරලා ෆෙල්ස්කි කියන්නේ මෙහෙම කතාවක්. සාහිත්‍යයට වාස්තවික දැනුමක්, ඒ කියන්නේ ඔබ්ජෙක්ටිව් නොලෙජ් එකක් අපිට දෙන්න බැරි වුණාට ඉන්ටර්සබ්ජෙක්ටිව් දැනුමක්, ඒ කියන්නේ අන්තර් පුද්ගලික නැත්නම් අන්තර් ආත්මීය දැනුමක් දෙන්න පුළුවන් කියලා. එයා කියන විදිහට සාහිත්‍ය කෘතිවල කටහඬ, කතාව නැත්නම් ආඛ්‍යානය, භාෂාව වගේ දේවල් හටගන්නේ මොකක් හරි ඇත්තටම පවතින සමාජයක් නැත්නම් මොකක් හරි නිශ්චිත ප්‍රජාවකින් කියලා. සාහිත්‍ය කියවීමෙන් අපිට වෙන කෙනෙක්ගේ ලෝකයේ ජීවත් වීම ගැන ඉතාමත්ම හොඳට පරිකල්පනය කරගන්න පුළුවන් කියලයි එයා කියන්නේ. ඒ කියන්නේ වෙනත් සංස්කෘති, වෙනත් සමාජ පන්ති, වෙනත් ජාතීන්, වෙනත් ජනවර්ග ජීවත් වන විදිහ, ඒගොල්ලන්ගේ වටිනාකම්, ඒගොල්ලන්ගේ මානසිකත්වයේ ඉතා සමීප විදිහට, ආත්මීය විදිහට දැනගන්න සාහිත්‍ය ඉඩ සලස්වනවයි කියන එක. සාහිත්‍යයට ලෝකෝත්තර වටිනාකමක් නැති වුණත් ලෞකික සමාජ විද්‍යාත්මක සහ මානව විද්‍යාත්මක වටිනාකමක් තියෙනවයි කියලා තමයි ෆෙල්ස්කිගේ අදහස. දැන් මට තියෙන ප්‍රශ්නේ මේකයි. සමහර සාහිත්‍ය කෘති මෙහෙම ඇති.
උදාහරණයක් වශයෙන් මාටින් වික්‍රමසිංහගේ ගම්පෙරළිය වගේ කෘතියක ගමක අභ්‍යන්තර ආර්ථික පරිවර්තනය හමුවේ විවිධ සමාජ පන්තිවලට අයත් ස්ත්‍රීන්ගේ හා පුරුෂයන්ගේ මනෝභාවයන් පිළිබඳව වැදගත් තොරතුරු ඇති. කුලසේන ෆොන්සේකාගේ පාලමයට නවකතාව කියවන එක්කෙනෙකුට නාගරික ශ්‍රමික පන්තිය ගැන වැදගත් ආත්මීය දැනුමක් ලබා ගන්න පුළුවන් වෙනවා ඇති. ඒත් මෙතන තියෙන මූලික ප්‍රශ්නය තමයි මේක. සාහිත්‍යයට බොරු කියන්න පුළුවන්. මට ඇත්තෙන්ම ඕනම දෙයක් ගැන ලියන්න පුළුවන්. මායාවන් සිහින ගැන ලියුණත් ලියන්න පුළුවන්. නැත්තම් නිශ්චිත විෂය වස්තුවකට අනුකූල නැති කිසිම අර්ථයක් පේන්න නැති විකාර වුණත් මට ලියන්න පුළුවන්. උදාහරණයකට හිතන්න ජේම්ස් ජොයිස්ගේ ෆිනිගන්ස් වේක් වගේ පොතක තියෙන විකාර සහගත ගතිය. Tap and pass and tap pat again. Fire first shot missers of the refusaliers. Ping pong for sex and looty. ඉතින් සාහිත්‍යයෙන් ලැබෙන දැනුම මොකද්ද? බොරුවකින් දැනුමක් ලබා ගන්න පුළුවන්ද? ඔව්. මට හිතෙන්නේ ඔව් කියලයි. ඒත් මේක පොඩ්ඩක් අමුතු ජාතියේ දැනුමක්. ඇත්තටම මේ වගේ දැනුමකට දැනට පවතින දේශපාලන ආර්ථික ක්‍රමය යටතේ මුදල් වැය කරලා වැඩක් නැහැයි කියලා කවුරු හරි කියනවා නම් ඒකත් ඉතින් එක විදිහකට සාධාරණයි කියලාත් මට හිතෙනවා. ඒ මොකද ඒකට මං ගොඩක් එකඟ නැති වුණත් ඒකට හොඳ ප්‍රතිඋත්තරයක් දෙන්න මට අමාරුයි. ඒත් ඉතින් මගේ අදහස මේකයි. සාහිත්‍යයේ සීමාව තමයි අපේ භාෂාවේ සීමාව. නැත්තං අපේ මනසේ සීමාව. සාහිත්‍යයෙන් බොහෝ දුරට සලකනු කරන්නේ ඇත්තටම පවතින සමාජය පිළිබඳව දැනුමක් නෙවෙයි. අපි මේ දැන් ඇත්තටම ඉන්න තාත්වික ලෝකය ගැන දැනුමක් නෙවෙයි. සාහිත්‍යයෙන් ඉදිරිපත් කරන්නේ විය හැකි ලෝක පිළිබඳව දැනුමක්. ඒ ලෝකය අපි මේ ඉන්න ලෝකයට සමාන එකක් වෙන්නත් පුළුවන්. ඊට වඩා ගොඩක්ම වෙනස් විකාර සහගත එකක් වෙන්නත් පුළුවන්. ඒ වගේම තමයි භාෂාවේ අසමත්වීම් පෙන්වීමෙන් භාෂාවට කරන්න පුළුවන් දේ සහ බැරි දේ එක්ක සෙල්ලම් කරමින් අපේ පරිකල්පනයේ සීමාව ඒ වගේම අපේ මනසේ සීමාව පෙන්වා දෙන්නත් සාහිත්‍යයට පුළුවන්. අපේ පවතින ලෝකයේ අප්‍රකාශිත සීමා හෙළිදරව් කරන්න මොකක් හරි ශක්්‍යතාවක් සාහිත්‍යයට තියෙනවා. දැන් මේ වගේ කෝණයකින් බලන විට සාහිත්‍යය වඩාත් සමීප ආගමටවත් සදාචාරයටවත් සමාජ විද්‍යාවටවත් නෙමෙයි. මට නම් හිතෙන්නේ සාහිත්‍ය වඩාත් කිට්ටු දර්ශනය වගේ ක්ෂේත්‍රයකට කියලයි. නැත්තං ක්ෂේත්‍රයකට කොටු වෙන්න අවශ්‍ය නැත්නම් අපිට කියන්න පුළුවන් මනසක් වටා ගොඩ නැගෙන විය හැකි ලෝකයක් පිළිබඳව දැනුමකටයි සාහිත්‍යය වඩාත් සම්බන්ධ. මනසේම කල්පනා ලෝකය ගැන ඒ වගේම අපි ජීවත් වන ලෝකයේ භෞතිකව සිදුවීමට අපහසු ඒත් මනසින් සිතාගන්න පුළුවන් දේවල් ගැන දැනුමක් තමයි සාහිත්‍යයෙන් අපිට ලබලා දෙන්නේ.